ඔබටත් මෙහෙම වෙනවද? භාවනා කරන්න වාඩි වුණාම හිත ලෝක වටේම රවුම් ගහනවා. පොතක් කියවන්න පටන් ගත්තම එක පිටුවක් කියන්න සාමාන්‍යයෙන් පැයක් විතර යනවා. ඇයි වෙන වෙන සී කල්පනාවන් වල ගිහිල්ලා ආයෙ අර පේලියනකොට බලනවා තාම පළවෙනි පේලිය. ඒ මනෝවිද්‍යාඥයින් මේක හඳුන්වන්නේ පොප්කෝර්න් මයින්ඩ් කියලා. පොප්කෝර්න් බ්‍රේන් කියලා. ඒ කියන්නේ අර මේ පොප්කෝර්න් කියලා තියෙන කෑමක්. ඒක නිකන් පිපිරලා නෙන්නේ අර ඉරුගු ඇටනේ. භාගතුන් වහන්සේ මේක හඳුන්වන්නේ උද්දච්චය කියන නමින්. මේක පංච නීවරණ ධර්මතාවලින් එකක්. හරියට හුළඟට අහුණු කොඩියක් වගේ තමයි. ඒ කර්මුණක නෑ ඔහේ හෙල්ලි හෙල්ලි තියෙනවනේ. සිත විසිරනවා කියන්නේම ඔබේ ශක්ති කාන්දු වෙනවායි කියලා ඔබ තේරුම් ගන්න ඕනේ. වඳුරු මනස කියලා තියෙනවා ධර්මයේ සඳහන් වෙනවා. ඒ කියන්නේ වඳුරෙක් සාමාන්‍ය එක වැලක් අතාරිනකොට ඊළඟ වැල අල්ලගෙන තමයි මේක අතාරින්නේ. අන්න ඒ ආකාරයෙන් තමයි අපේ සිත ක්‍රියාත්මක වන්නේ කියලා ධර්මයේ සඳහන් වෙනවා. දැන් මේ වඳුරු මනස හීලා කරන ක්‍රමයක් ගැන අපි දැනගන්න බෑ. අභිධර්මයට අනුව සෑම සිතකම තියෙනවා සබ්බ චිත්ත සාධාරණ චෛතසික කියලා චෛතසික 7ක්. ඒ 7 එක තැනක තියෙනවා ඒකාග්‍රතාව කියලා චෛතසිකයක්. ඒ කියන්නේ අරමුණක සිත පිහිටන ස්වභාවය. නමුත් සාමාන්‍ය කෙනෙක්ගේ මේ ඒකාග්‍රතාවය කියන එක සෑහෙන දුර්වලයි. හරියට නිකන් විදුලි පන්දම් මෙලියක් වගේ හැම තැනම පැතිරෙනවා. අර එක තැනක රැඳී සිටින්නේ රස්නයක් නැහැ ඒක. අපි මේ හිත දියුණු කළොත් එහෙම ඒ කියන්නේ මේ සමාධිය වර්ධනය කරොත් එහෙම ඒක හරියට අර ලේසර් කිරණයක් වගේ ලේසර් කිරණයක් අල්ලන් ඉන්නකොට රත් වෙනවා. ඒකට පුළුවන් ඉතින් වාහනේ තහඩුවක් වුණත් පුච්චලා දාන්න. කපලා වුණත් අයින් කරන්න පුළුවන්. ප්‍රඥාව උපදින්න නම් අන්න ඒ සමාධිය අවශ්‍ය කරනවා. භාගතුන් වහන්සේ දේශනා කරනවා සමාහිතෝ භික්කවේ යථා භූතං පජානාති. සිත එකඟ කරගත් තැනත්තාට ලෝකයේ ඇත්ත ඇතිසැටියෙන්ම දැකීමට හැකිය කියලා. සිත දුවන කෙනාට තමයි ඇත්තටම ඇත්ත පේන්නේ නැහැ. එයාට පේන්නේ විකෘතියක්. දැන් අපි කොහොමද මේ සිත අල්ලාගන්නේ? දුවන හිත, විසිරණ සිත. ඒකට හොඳම මාර්ගය තමයි ඉරියාපත පබ්බෙහි සඳහන් වන සතර සතිපට්ඨානයේ ආනාපානසති භාවනාව. දැන් මේකදී අපි කරන්නේ නිකම්ම හුස්ම දිහා බලාගෙන ඉන්න එක. නමුත් පුද්ගලයාට ඒක බලාගෙන සිටීම අමාරු නම් විසුද්ධි මාර්ගයේදී බුද්ධඝෝෂ ස්වාමීන් වහන්සේ විසින් රචිත උගන්වනවා ක්‍රම ගණනාවක්. සහ මේකදී සඳහන් කරන ගණන් කරන ක්‍රමයක් ගැන සඳහන් කරනවා. එතකොට මම පියවර වශයෙන් කිව්වොත් එහෙම පියවර එක හැටියට අපි කොන්ද කෙලින් තබාගෙන වාඩි වෙනවා කියලා හිතමු ඇස් වහගෙන. හුස්ම ඇතුළු වෙනකොට සහ පිට වෙනකොට හිත එතනට යොමු කරන්න. ඒ කියන්නේ ස්වාභාවික හුස්ම. අපි මේ ආයාසයෙන් ගන්න හුස්මක් නෙවෙයි. ඒ වගේම හුස්ම අරන් පිට කරනකොට හිතින් ගණන් කරන්න පුරුදු වෙන්න ඕන අපි. හුස්ම පිට කළා 1යි. හුස්ම පිට කළා 2යි. මේ විදිහට 5 දක්වා ගණන් කරන්න ඕන. ඊට පස්සේ ආයේ 1 ඉඳන් පටන් ගන්නවා 1 ඉඳන් 10 දක්වා. ඒ කියන්නේ ගණන් කිරීම වැඩි කරනවා පුරුදු වීම මත. අපේ අත්දැකීම වැඩි නම් අපි ගණන් කරනවා වැඩි. ඉස්සෙල්ලා අහන්න පුළුවන් ඇයි මේ ගණන් කරන්නේ කියලා. ගණන් කරන්නේ අපේ සිතට වෙන වැඩක් නැතුණාම සිත කරන්නේ මොකද්ද? වෙන වෙන මතකයන් පස්සේ දුවන එක. ඒක නිසා අපි දැනුවත් ස්වභාවයෙන් යුතුව අපගේ දැනුවත් භාවයෙන් යුතුව ක්‍රියාවක් අපි දෙනවා මෙන්න මේක කරන්න කියලා. ඒක තමයි ගණන් කිරීමේ ක්‍රියාව. මේක දැන් ටික දවසක් කරනකොට ඔබට දැනෙනවා හිතේ විසිරෙන ගතිය අඩු වෙලා තියෙනවා කියලා. භාවනා කරන වෙලාවට විතරක් නෙවෙයි දවසේ අපි ඕනම කාර්යබහුල අවස්ථාවක මේ ඒකාග්‍රතාවය වැඩි කියලා අපිට තේරෙන්න පුළුවන්. ඒක සහ අපිට දැන් මේ සමාජයේ අපිට අද කාලයේ තියෙන විද්‍යුත් මාධ්‍ය සමග අපිට තියෙන ඒකාග්‍රතාව විනාශ කරන ලොකුම හතුර තමයි මේ නොටිෆිකේෂන් කියලා කියන්නේ. ඔබ වැඩක් කරනකොට ෆෝන් එකේ මොකක් සද්දයක් එනවා. ඒ සද්දය සමග ඒකාග්‍රතාවය කැඩිලා මේ ඒ ගැන අවධානය යොමු කරනවා අපි. එතනින් නැවත ඒකාග්‍රතාවයෙන් අපිට සාමාන්‍ය භාවනාවක විනාඩි 15ක් විතර ප්‍රමාණයක් කාලයක් යනවා. ඒක නිසා අපි බොහෝ දුරට පුරුදු වෙලා තියෙනවා ගැඹුරු වැඩක් මොකක් හරි ඉතා සංකීර්ණ වැඩක් කරනකොට මේ ෆෝන් එක ඕෆ් කරලා දාන්න. නැත්නම් ෆෝන් එක සයිලන්ට් කරලා දාන්න. එතකොට බාහිරයේ තිබෙන බාධා අඩු වන තරමට අභ්‍යන්තරයේ සමාධිය වැඩි වීම තමයි සිදුවන්නේ. දිනු මනසක් කියන්නේ අතන මැජික් එකක් නෙවෙයි. ඒක පුහුණුවක්. ඔබ දුවන හිත පස්සේම දුවන්න පටන් ගත්තොත් එහෙම ඒකේ අවසානයක් නැත. එතකොට හිතට දුවන්න දෙන්නේ නොදී අපි අල්ලාගෙන සිටනවා වගේ සිද්ධියක්. නමුත් ඒක පුහුණු කරන්න ඒ මත එහෙම නොදුවා ඉන්න හිත විසින්ම තීරණය කරනවා. ඒක නිසා ආනාපාන සතිය වගේ භාවනා කපටනක් කරගෙන හිත එක තැන ගාල් කිරීමට අපි පුරුදු වුණා නම්
ඒක හොඳයි කියලා මම හිතනවා. සිත එකඟ වුණායින් පස්සේ දැනෙනවා මහා සැහැල්ලුවක්. ඒ ශක්තියක් දැනෙනවා ඒක වචනෙන් කියන්නට නොහැකියි. ඔබේ ජීවිතේ ප්‍රශ්න තියෙනවා නම් ඒ ප්‍රශ්න විසඳ ගන්න මුලින්ම ඒ ප්‍රශ්න දිහා බලන්න ඕන. ඒ බැලීමට නම් ඒ කණ්ණාඩිය වගේ තියෙන සිත පොඩ්ඩක් පිහිදලා ගන්න ඕන. ඒක ඇඟිලි සලකුණු ආරම්මනම් කුණු තිබෙනවා නම් ඒකෙන් අපිට බලලා වැඩක් ඇත්ත ගන්න නැත. ඒක නිසා ඒකාග්‍රතාව සිතට කළ නොහැක්කක් නැත. මම ඒ වෙනුවෙන් අදම ක්‍රියාත්මක වනවා කියලා සිතාගෙන මේ ආකාරයෙන් සිත දිහා බැලීම සියලු දෙනාම ආරම්භ කරන්න. දේරුවන් සරණයි.